සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් මගේ යාළුවෝ හැමෝම ඔයාලා මේක එකතු වෙලා ඉන්නේ Hiruwa-official YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා එකතු වෙන්න. ඉතින් අද වීඩියෝ එකෙන් අරන් ඇවිත් තියෙන්නේ මම මුලින් play කරා වගේ ලස්සන TikTok වීඩියෝ එකක් කොහොමද ලේසියෙන්ම හදාගන්නේ කියලා දෙන්න. ඉතින් අපි වැඩි කතා නොකර බලමු මේ වගේ වීඩියෝ එකක් කොහොමද ලේසියෙන්ම හදාගන්නේ කියලා. හරි ඉතින් මේ වීඩියෝ එක හදාන යද්දි මොනවාම හරි ගැටලුවක් ආවොත් පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ අපේ Telegram group එකේ link එක තියෙනවා. ඉතින් අන්නේ link එක touch කරලා අපේ group එකට join වෙලා message එකක් දාන්න. ඉතින් මේ වීඩියෝ එක හදාගන්න මුලින්ම ඔයාගේ phone එකේ තියෙන්න ඕනේ Capcut කියන application එක. ඉතින් නැති කෙනෙක් ඉන්නවා නම් ඔයාලට පුළුවන් මේ application එක Play Store එකෙන් install කරගන්න. හරි ඊට පස්සේ ඔයා කරන්න ඕනේ මේ වීඩියෝ එකේ පල්ලෙහා comment section එකට යන එක. ඉතින් comment section එකේ මම comment එකක් pin කරලා තියෙනවා. අන්නේ comment එකේ තියෙන link එක උඩ එකපාරක් touch කරගන්න ඕනේ. ඉතින් ඒ link එක touch කරාට පස්සේ ඔයා Chrome browser එක තමයි open වෙන්නේ. ඉතින් Chrome browser එක open වෙලා ඔයා එනවා මෙන්න මේ වගේ තැනකට. ඉතින් මෙන්න මෙතන ඔයාලට බලන්න පුළුවන් පල්ලෙහා තියෙනවා use template in Capcut කියලා. ඉතින් මෙන්න මේක උඩ එකපාරක් touch කරගන්න ඕනේ. ඉතින් ඒ විදිහට ටච් කරාට පස්සේ ඔයා එන්නේ මෙන්න මේ වගේ තැනකට. ඉතින් මෙන්න මෙතන ඔයාලට බලන්න පුළුවන් පල්ලෙහා තියෙනවා use template කියලා. ඉතින් මෙන්න මේ use template කියන එක එකපාරක් ටච් කරගන්න ඕනේ. ඉතින් ඒ විදිහට ටච් කරාට පස්සේ ඔයාගේ ෆෝන් එකේ ඔයාගේ gallery එකට තමයි එන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මෙතනින් ඔයාගේ වීඩියෝ එක හදාන්න අවශ්‍ය ඕනම ෆොටෝ එකක් තෝරගන්න. ඉතින් ඔයාලට ඕනම ෆොටෝ එකක් තෝරගෙන ඒ ෆොටෝ එක උඩ එකපාරක් ටච් කරගන්න. ඉතින් ඒ විදිහට ටච් කරාට පස්සේ මෙන්න මේ පල්ලෙහෙන් එනවා next කියලා ඊතලයක් තියෙන පොඩි බටන් එකක්. ඉතින් මෙන්න මේ බටන් එක උඩ එකපාරක් ටච් කරගන්න ඕනේ. ඉතින් ඒ විදිහට ටච් කරාට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට ඔයාගේ වීඩියෝ එක ප්ලේ කරලා බලන්න. මෙන්න මේ විදිහට. ඉතින් ඔයාගේ වීඩියෝ එකට දාපු ඔයාගේ ෆොටෝ එක ඔයාට අවශ්‍ය විදිහට crop වෙලා නැත්නම් මෙන්න මේ පල්ලෙහා තියෙනවා ඔයාගේ ෆොටෝ එක මෙන්න මෙතන. මෙන්න මේ ෆොටෝ එක ටච් කරාට පස්සේ මෙන්න මේ විදිහට edit කියලා එනවා. ඉතින් මෙන්න මේ edit කියන ටච් කරාට පස්සේ මෙතන එනවා crop කියලා. ඉතින් මෙන්න මේ crop කියන ටච් කරාට පස්සේ ඔයාලට පුළුවන් ඔයාට අවශ්‍ය විදිහට ඔයාගේ ෆොටෝ එක crop කරගන්න මේ විදිහට. මෙන්න මේ විදිහට හදාන්න පුළුවන් crop එක. ඉතින් ඒ විදිහට ඔයාගේ frame එක හදාන ඉවරලා මෙන්න මෙතන තියෙනවා confirm කියලා. අන්න ඒක උඩ එකපාරක් ටච් කරගන්න. ඉතින් ඒ විදිහට ටච් කරාට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ වීඩියෝ එකට අවශ්‍ය විදිහට ඔයාගේ ෆොටෝ එකේ crop එක හදාගන්න. හරි. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ උඩ තියෙනවා export කියලා. මෙන්න මේ export කියන එක ටච් කරගන්න ඕනේ. ඉතින් ඒ විදිහට ටච් කරාට පස්සේ මෙතන පල්ලෙහෙන් එනවා export without watermark කියලා. ඉතින් මෙන්න මේක උඩ එකපාරක් ටච් කරගන්න ඕනේ. ඉතින් ඒ විදිහට ටච් කරාට පස්සේ ඔයාගේ ෆෝන් එකේ gallery එකට මෙන්න මේ වීඩියෝ එක export in වෙනවා. ඉතින් මේ විදිහට export in වෙලා ඉවර වුණාට පස්සේ ඔයාගේ TikTok account එකක් තියෙනවා නම් මේ වීඩියෝ එක ඔටෝම ඔයාගේ TikTok account එකට share වෙනවා. ඉතින් ඒ විදිහට share වුණාට පස්සේ ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක edit කරගන්න. ඉතින් මේ වීඩියෝ එකේ තියෙන music track එක අයින් කරලා ඔයාලට පුළුවන් ඔයාලට කැමති music track එකක් මේකට add කරගන්න. ඉතින් TikTok account එකක් නැත්නම් ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක ඔයාගේ Capcut කියන application එකට share කරගන්න. එහෙම නැත්නම් gallery එකට මේක save වෙලා තියෙන හින්දා Capcut application එකට මේ වීඩියෝ එක ගන්න. ඉතින් අරන් ඔයාලට පුළුවන් edit කරගන්න මේ වීඩියෝ එකේ තියෙන sound එක අයින් කරලා ඒ කියන්නේ original sound එක අයින් කරලා වෙන music track එකක් ඔයාලට පුළුවන් මේකට add කරගන්න. ඉතින් ඒ දේ add කරගෙන මේක edit කරගන්න ඔයාලට හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේ වගේ ලස්සන වීඩියෝ එකක් හදාගන්න. ඉතින් වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන් like එකක් දාන්න, තවත් යාළුවෙක්ට බලන්න share කරන්න. ඒ වගේම තමයි තවත් අලුත් වීඩියෝ එකකින් අපි හම්බෙමු. වීඩියෝ එක බලපුවා හැමෝටම ගොඩාක් ස්තුතියි.